ස්ටාර්ට් බ්‍රෝ YouTube channel එකට යාළුවෝ හැමෝම iPhone කියලා පිළිගන්නවා. ඉතින් මේ තියෙන්නේ මික්සර් එකක්. ඉතින් මික්සර් ගැන නොදන්න කෙනෙක්ට මේ මික්සර් එක දැක්කහම ටිකක් පුදුම වෙන්න පුළුවන්. එයා මේ මික්සර් එක ගැන නොදන්න නිසා. ඉතින් මික්සර් එක ගැන දන්න කට්ටියට නෙමෙයි මම මේ වීඩියෝ කරන්නේ. මේ මික්සර් ගැන දැනගන්න ආස මේ බටන්ස් වලින් මොනවාද වෙන්නේ කියලා දැනගන්න ආස මේ මික්සර් ගැන නොදන්න කට්ටියට කරන වීඩියෝ එක මික්සර් ටියුටෝරියල් part 1 එක තමයි අපි මේ විදිහට ආරම්භ කරන්නේ. අපි මුලින්ම මේ මික්සර් එකේ මොඩල් එක පොඩ්ඩක් බලමු. ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන් මේ මික්සර් එකේ මොඩල් එක. මේ මික්සර් එක ඔලෑන් මික්සර් එකක්. මෙතන සඳහන් කරලා තිනවා 1202 USB stereo powered mixer කියලා. ඊට යටින් ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් equalizer එක EQ එක. ඒ කියන්නේ මම පසුවට එන්නම්. අපි මුලින්ම බලමු මේකේ මික්සර් එකේ මේ මික්සර් එකේ channel කීයක් තියෙනවද කියලා. ඉතින් මේකේ channel 12ක මික්සර් එකක්. දැන් ඔයා බලලා ඇති කොහෙද මේකේ channel 12ක් තියෙන්නේ කියලා. ඉතින් අපි බලමු channel එකක් වෙන වෙන වශයෙන් හඳුනගන්නේ කොහොමද කියලා. ඉතින් ඔයාලට පේනවා මෙතන උඩම CH1 කියලා තියෙනවා. ඊට හැපැත්තෙන් තියෙනවා CH2 කියලා. ඉතින් මේ CH කියලා සඳහන් කරන්නේ channel කියන එක. මෙතන channel 1 එක විදිහට අපි මේක හඳුන්වනවා. ඊළඟට අපි මෙතන channel 2 එක තියෙනවා. ඊළඟට channel 3 ඔය විදිහට මේ විදිහට channel 12ක් අපිට මේකේ බලා ගන්න පුළුවන්. ඊට යටින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන port දෙකක් තියෙනවා. මේක XLR port එක, මේක normal port එක. ඉතින් channel එකක් වෙන වෙන වශයෙන් හඳුනාගන්නේ මේ විදිහටයි. අපි මෙතන උඩ channel කියලා තියෙන තැන ඉඳන් උඩ ඉඳන් පල්ලෙහාට මේක එක channel එකක් විදිහට තමයි අපි හඳුන්වන්නේ. ඊළඟට ආයි දෙවෙනි channel එක මේක. මේ විදිහට තමයි මේ channel 12 වෙන වෙන වශයෙන් මේ විදිහට හඳුනගන්නේ. ඔයාලට පේනවා මෙතන channel 12 මේ තියෙන්නේ පළවෙනි channel එක මෙහෙම උඩට. මේක තමයි පළවෙනි channel එක. ඉතින් පළවෙනි channel එකට අදාළ knobs ටික තමයි මේ තියෙන්නේ. ඉතින් මුලින්ම මෙතන රතු පාටින් පෙන්වන්නේ gain knob එක. ඉතින් මේකෙන් තමයි මේ channel එකට ලබා දෙන signal එක අපි අඩු වැඩි කරලා එළියට යවන්නේ මේ knob එක හරහා තමයි. ඔයාලට පේනවා මෙතන සුදු පාට knob තුනක්. මේ knob තුන තමයි EQ. මෙතන EQ section එක තමයි. ඒ කියන්නේ equalizer section එක. මෙතනින් පුළුවන් ඔයාලගේ මේක ඇතුළට ලබා දෙන signal එක, ඒ කියන්නේ sound එකේ high එක වැඩි අඩු වැඩි කරගන්න, mid එක අඩු වැඩි කරගන්න, එහෙම නැත්නම් low එක අඩු වැඩි කරගන්න පුළුවන් මේ knobs තුනේ. ඉතින් පල්ලෙහාට ආවම අපිට තව knobs තුනක් තියෙනවා. ඉතින් මෙතන තියෙන්නේ effects section එක. ඔයාලට ඒ signal එකේ effect එක අඩු වැඩි කරගන්න මෙතනින් පුළුවන්. ඒ වගේම මෙතන තියෙනවා REV කියලා reverb knob එක. මෙතනින් පුළුවන් reverb එක ඒ signal එකේ අඩු වැඩි කරගන්න. ඉතින් මෙතන තියෙනවා pan කියලා knob එකක්. මේ knob එක ගොඩක් දුරට අපි මෙහෙම මැද්දට තමයි කියන්නේ. ඉතින් මේකෙන් වෙන්නේ left right කියලා මෙතන සඳහන් කරලා තියෙනවා. ඔයාලගේ එන signal එක අපි හිතමු සින්දුවක් අපි දෙපැත්තට බෆල් දෙකක් දාලා එළියට යවනකොට අපිට පුළුවන් මේකෙන් left පැත්තට කැරකුවාම ඒ පැත්තේ බෆල් එකට විතරයි මේ signal එක sound එක ඒ හඬ යන්නේ. ඉතින් මේ පැත්තට කරගුවාම දකුණු පැත්තට විතරයි වම් පැත්තෙන් ඇහෙන්නේ. ඒ විදිහට වෙනස් කරගන්න තමයි මේ pan කියන knob එක තියෙන්නේ. ඉතින් ගොඩක් දුරට අපි මේක මැද්දින් තියන්නේ දෙපැත්තටම සමබරව ඒ හඬ යනවා නිසා. ඊට යටින් තව තියෙනවා ඔයාලට පේනවා මෙතන TFL කියලා පොඩි knob එකක්, button එකක්. ඉතින් මේ button එක ගොඩක් දුරට වැදගත් වෙනවා කොන්සර්ට් එකක් වගේ කරන කෙනෙකුට, සවුන්ඩ් බැලන්ස් කරන කෙනාට මේ knob එක ගොඩක් වැදගත් වෙනවා. ඉතින් මේ knob එකෙන් මේක මේ විදිහට උඩට කරාම මේ knob එක ඔෆ් වෙනවා. ඒ කියන්නේ මේ channel එක හරහා එන signal එක මේ mixer එක control කරන කෙනාගේ headphone එකට ඇහෙන්නේ නැහැ. ඒ කියන්නේ මෙතනින් දෙන signal එක මේ channel එක හරහා එන signal එක මේ mixer එක control කරන කෙනාගේ headphone එකට ඇහෙන්නේ නැහැ. ඉතින් මේ පල්ලෙහාට දාලා තියෙන channel වල
හඬ විතරයි එයාගේ හෙඩ්ෆෝන් එකට එන්නේ. ඉතින් ගොඩක් වෙලාවට කරන්නේ මේ නොබ් එක එයා පහළට දාලා තියාගන්නවා. ඉතින් එයාට එතකොට පුළුවන් මේ channel එක හරහා එන signal එක එයාගේ හෙඩ්ෆෝන් එකෙන් අහලා නිවැරදිව මේ EQ බටන් වලින් ඒ sound එක පැහැදිලි කරලා එයාට පුළුවන් master out එකෙන් ඒ sound එක එළියට යවන්න. ඉතින් මේ knob එකෙන් කරන්නේ ගොඩක් වෙලාවට එයාට ඒ අවශ්‍ය හඬ headphone එකට අරගන්න එකයි අවශ්‍ය නැත්තම් ඉවත් කරන එකයි. ඉතින් ඊට පල්ලෙහා පුළුවන් මේ faders එකෙන් පුළුවන් මේ signal එක අඩු වැඩි කරගන්න. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මේ channel එකකින් සිද්ධ වෙන්නේ. ඉතින් තව බටන් එකක් තියෙනවා මෙතන මේ gain knob එකට යටින් pad කියලා. ගොඩක් වෙලාවට අපි මේ knob එක off කරලා තමයි තියන්නේ. ඉතින් ඒකට හේතුවක් තියෙනවා. ඔයා මේ channel එක හරහා මේක මික්සරේ ඇතුළට ලබා දෙන හඬ ඉතාමත් අධික ශබ්දයක් එනවා නම් ඔයාලට පාලනය කරගන්න බැරි නම් මේ knobs වලින් control කරගන්න බැරි නම් ලොකු හඬක් එනවා නම් මේ මික්සර් එක මෙතන peak කියලා බල්බ් එකක් තියෙනවා. මේ බල්බ් එක ඉන්ඩිකේට් කරලා එයා පෙන්නනවා එයාට මේ මික්සරේට ලැබෙන හඬ ඉතාමත් අධිකයි. ඒක අඩු කරගන්න කියලා එයා අපිට මෙතන බල්බ් එක on කරලා සිග්නල් එකක් දෙනවා. ඉතින් අපි ගොඩක් වෙලාවට try කරනවා මේ gain knob එකෙන් අඩු කරලා ඒ හඬ පාලනය කරන්න. සමහරවිට අපිට ඒ knob එකිනුත් ඒ හඬ පාලනය කරගන්න බැරි වෙන අවස්ථා තියෙනවා. එතකොට තමයි අපි මේ pad කියන knob එක පහළට මෙහෙම තද කරන්නේ. එතකොට එයා ඒ එන 20 dB කියන sound එක හඬ එයා අඩු කරලා ගානට ලස්සනට අපිට අවශ්‍ය කරන හඬ පමණක් balance කරලා එයා දෙනවා. ඉතින් බැරි වෙලා හරි මේක on කරොත් ඉතාමත් අධික ශබ්දයක් මේ මික්සරේට ලැබිලා සමහරට මේ channel එක pitch වෙන්නත් පුළුවන්. ඉතින් ගොඩක් වෙලාවට අපි කරන්නේ මේ හැම එකම මේ knobs එක ඔබලා තියන්නේ. ඉතින් මේකට අධික ශබ්දයක් ලැබෙන එක වළක්වන්න තමයි මේ knob මේ විදිහට පල්ලෙහාට කරලා on කරලා තියන්නේ. ඉතින් මේ විදිහට තමයි channel එකක් channel වල මේ buttons knobs වලින් වෙන්නේ. ඉතින් අපි පොඩ්ඩක් test කරලා බලමු කොහොමද මේ knobs වලින් මේ කැරකුවාම හඬ අඩු වැඩි වෙන්නේ කොහොමද කියලා. ඉතින් ඔයාලට පේනවා මගේ ලැප් එකෙන් මම මේ විදිහට සින්දුවක් දාලා එතනින් සිග්නල් එකක් අරගෙන මෙන්න මේ channel 12 කියන එකට ඒ සිග්නල් එක දීලා තියෙන්නේ. මම මේ knob එක පල්ලෙහාට දාලා තියෙනවා. ඔයාලට පේනවා මේ විදිහට උඩටත්. ඉතින් ඔයාලට පේනවා peak bulb එක පත් වුණා. ඉතින් මේ මික්සරේට ලැබෙන හඬ ඉතාමත් අධික නිසායි ඒ විදිහට වෙන්නේ. ඉතින් අපිට ඒක මෙතනින් අඩු කරලා අපිට බලන්න පුළුවන් මේ knob එක පත් වෙනවද bulb එක පත් වෙනවද කියලා. ඉතින් අඩු කරාම පත් වෙන්නේ නැහැ. ඉතින් මේ අඩු කරලත් පත් වෙනවා නම් තමයි මේක අපි පහළට කරන්නේ. ඉතින් අපි කොහොමත් මේක පහළට කරලා තමයි ගොඩක් දුරට තියෙන්නේ. ඉතින් මේකෙන් පුළුවන් අපේ gain එක පොඩ්ඩක් එන හඬ පොඩ්ඩක් මෙතනින් වැඩි කරගෙන අපි දැන් මේ channel එකට ඒ signal එක ලබා දීලා තියෙන්නේ. මෙතන අපි EQ වලින් පොඩ්ඩක් අපිට හිතෙන විදිහට balance කරගන්නවා. අපි headphone එකෙන් අහලා අපිට satisfy වෙන විදිහට balance කරගන්නවා. ඉතින් මේ සින්දුව කරනම් මේ effect section එක වැදගත් වෙන්නේ නැහැ සින්දුව වලට. ඉතින් අපි බලමු දැන් මෙතනින් මේ channel එකෙන් sound එක පොඩ්ඩක් අපි මේ විදිහට වැඩි කරගන්නවා. මේ තියෙන්නේ master faders දෙක stereo master. මෙතනින් තමයි අවසානයේදී එළියේ තියෙන bubbles වලට sound එක යවන්නේ. මෙතන left පැත්තත් right පැත්තත් තියෙනවා. අපි බලමු මේ විදිහට sound එක වැඩි කරලා. ඔයාලට පේනවා ඇති මෙතන මේ light වලින් පෙන්නනවා මේ විදිහට. ඉතින් ඔයාලට ඇහෙන්න ඇති ඒ හඬ අපි ඉතින් දැන් ඔයාලට මෙතනින් හඬ මේ විදිහට ඇහෙනවා ඇති. ඉතින් මේ knobs වලින් කරන්නේ මේ high කියන knob එකෙන්
පොඩ්ඩක් වැඩි කරාම සවුන්ඩ් එක ට්‍රිබල් පැත්ත පොඩ්ඩක් හයිස් පැත්ත පොඩ්ඩක් වැඩි වෙනවා. අපි සාමාන්‍යයෙන් ට්‍රිබල් කියලානේ හඳුන්වන්නේ. ඉතින් හයිස් පැත්ත පොඩ්ඩක් වැඩි වෙනවා. මේක මේ නොබ් එක වැඩි කරාම ඒ සින්දුවේ මිඩ් එක පොඩ්ඩක් මිඩ් පැත්ත පොඩ්ඩක් කටහඬ වගේ ඒ පැත්ත පොඩ්ඩක් වැඩි වෙනවා. ඉතින් මේ ලෝ කියලා තියෙන්නේ මේක පොඩ්ඩක් වැඩි කරාම බේස් පොඩ්ඩක් වැඩි වෙනවා. ඉතින් ගොඩක් වෙලාවට අපි මේක මෙහෙම මේ බිඳුව කියලා තියෙනවා ඒ එතනට තමයි බැලන්ස් කරලා තියෙන්නේ. ඉතින් ගොඩක් අපැහැදිලි හඬක් එනවා නම් තමයි අපි ගොඩක් වෙලාවට මේක කරකවලා ඊට මෙහෙට කරකවලා ඒක බැලන්ස් කරගන්නේ. ඉතින් සින්දුවකට මේ ඉෆෙක්ට් සෙක්ෂන් එක වැදගත් වෙන්නේ නැහැ. ඉතින් අපි මේ ලයින් එක හරහා මේකට සින්දුවක් තමයි සිග්නල් එක දීලා තියෙන්නේ. ඉතින් ඒ නිසා මේ ඉෆෙක්ට් එකෙන් අපිට ඇත්තට වැදගත් වෙන්නේ නැහැ ඉෆෙක්ට් එක. ගොඩක් වෙලාවට ඉෆෙක්ට් එක වැදගත් වෙනවා අපි දැන් මේ ලයින් එක හරහා අපි මයික් එකක් සම්බන්ධ කරලා තියෙනවා. කවුරු හරි මයික් එකෙන් අනවුන්ස් කරනවා නම් හරි දෙයක්. අපි හිතමු අවුරුදු උත්සවයක් වෙනවා නැත්නම් මොකක් හරි උත්සවයක කවුරු හරි කතාවක් පවත්වනවා කියලා. එතකොට අපිට පුළුවන් මෙතන ඉෆෙක්ට් එක පොඩ්ඩක් හෙට මෙහෙට වැඩි කරලා එයාගේ හඬ පොඩ්ඩක් ලස්සන කරලා එළියට ලබා දෙන්න. ඉතින් අපි මුලින්ම කරන්නේ හෙඩ්ෆෝන් එකෙන් ඒක අහලා එළියට ලබා දෙන එක තමයි ගොඩක් වෙලාවට කරන්නේ. ඉතින් ඒක මේ එනවුන්ස් කරන අතරමැදදී කරන්න යන්න එපා. එතකොට ගොඩක් අහන් ඉන්න කෙනෙක්ට අපහැදිලි වෙන්න පුළුවන් එකපාරටම හඬේ වෙනසක් ඇති වුනහම. ඉතින් ඔයා කොහේ හරි සවුන්ඩ් කරන්න යනවා නම් ඔයා මුලින්ම මේක මික්සර් එක ටෙස්ට් කරන අවස්ථාවේදී මේ නොබ්ස් කරකවලා මයික් ලයින් වලට විතරයි සින්දු දානවා නම් ඒ ලයින්ස් අඩු කරලා තියන්න. ඔයා හිතන්න දැන් ඔයා channel 1 එකට මයික් එකක් සම්බන්ධ කරලා තියෙනවා නම් ඔය මයික් එක චෙක් කරනවා. එතකොට ඒ මෙතනින් ඉෆෙක්ට් අඩි කරලා පොඩ්ඩක් ඒක හඬ හරියට හදාගෙන තියාගෙන ඉන්න. මෙතන තියෙනවා 16 DSP කියලා digital reverb කියලා. ඉතින් මේකෙන් වෙන්නේ මෙතන අපිට පුළුවන් up down කියලා buttons තියෙනවා. ඉතින් මේ මේකන print එකේ වැරද්දක් තියෙන මේ up එකේ බුවාම අඩු වෙනවා down එකේ බුවාම වැඩි වෙනවා. ඉතින් print එක මෙතන up down කියන print එකේ වැරද්දක් තියෙනවා. අපි test 1 check 1 වගේ mic එකෙන් කියනවා කියලා අපි පොඩ්ඩක් check කරලා බලනවා. මෙතනින් පුළුවන් ඒ අපි කියන එක දෙපාරක් තුන් පාරක් එමන් නැත්තම් හතර පහ පාරක් ඇහෙන්න. ගොඩක් වෙලාවට මේක දෙකට දාලා තිබ්බම අපි කියන එක තව පාරක් ඇහෙනවා. ඊට පස්සේ තව එකක් වැඩි කරාම තුන් පාරක් ඇහෙනවා. ඔය විදිහට අපිට පුළුවන් මේ reverb එක නැවත ඇහෙන එක මේ විදිහට වැඩි කරලා හදාගන්න. ගොඩක් වෙලාවට නම් අපි මේකේ 16ක් තිබ්බට 16ම භාවිත කරන්නේ නැහැ. පන්න ගොඩක් වෙලාවට 5 හෝ ඊට අඩු අගයක් තමයි භාවිත කරන්නේ. ඉතින් ඒක ඒ විදිහට හදලා තියාගන්න පුළුවන්. මේ තියෙන්නේ equalizer එක EQ එක මෙතනින් පුළුවන් අපිට ඒට මේට මේ කැලි ඒට මෙහෙට උඩට පල්ලෙහාට දාලා හඬ පොඩ්ඩක් පැහැදිලි කරලා හදාගන්න. ඉතින් ගොඩක් වෙලාවට අපි මේක balance mode එකේ ඒ කියන්නේ flat mode එකේ තමයි තියන්නේ. ඉතින් ඒක ගොඩක් කවුරුත් කරන දෙයක්. flat mode එක කියන්නේ සාමාන්‍ය මෙතනින් ලබා දෙන හඬ ඒ විදිහටම මෙතනින් කිසිදු වෙනසක් වෙන්නේ නැහැ. flat mode එකේ තියෙන නිසා ඒ විදිහටම අපිට පුළුවන් master එකට යවන්න. ඉතින් මේ තියෙන්නේ headphone line එක. මෙතන පුළුවන් අපිට headphone එක සම්බන්ධ කරලා ඒ headphone එකට ඇහෙන හඬ අඩු වැඩි කරගන්න මෙතනින් පුළුවන්. අපි ටිකක් උඩට යමු. මෙතන තියෙනවා record line එක. මේ මික්සර් එකෙන් එළියට යන හඬ අපිට පුළුවන් මේ record line එක හරහා laptop එකට ඔයාගේ computer එකට සම්බන්ධ කරලා record කරගන්න. මෙතන තියෙනවා USB port එක, SD port එක. ඉතින් මෙතන පොඩි display එකක් තියෙනවා. මෙතනින් අපිට පුළුවන් අපි pen එකක් හරහා සින්දු දානවා නම් අපිට පුළුවන් මෙතන display එකෙන් බලලා අදාළ සින්දුව select කරගෙන මෙතනින් play කරන්න, pause කරන්න, stop කරන්න, යවන්න. ඒ ටික පාලනය කරන්න පුළුවන් අපිට මෙතනින්. ඉතින් මෙතන තියෙනවා record කියලා. මේ තියෙන record වෙන හඬ අඩු වැඩි කරගන්න පුළුවන්. කියන්නේ record වෙන්න යවන හඬ අඩු වැඩි කරලා මෙතනින් එළියට දෙන්න පුළුවන්. මෙතන තියෙනවා effect section එක. මෙතන තියෙනවා USB එක හරහා සින්දුවක් දානවා නම් ඒ USB එකෙන් යන එළියට යන ඒ සින්දුව
අඬ අඩු වැඩි කරගන්න මෙතනින් පුළුවන්. මෙතන තියෙනවා effect section එකට අදාළ knobs ටික. මෙතනින් පුළුවන් send එක, ඒ කියන්නේ යවන එක අඩු වැඩි කරලා හදා ගන්න. ඒ වගේම repeat එක තියෙනවා. ඒකත් මේ විදිහට අඩු වැඩි කරලා හදා ගන්න පුළුවන්. මෙතනක් තියෙනවා වගේ pan button එකක්. left right කියලා කියන්නේ යවන්න ඕන පැත්තට left ද right ද කියලා අදාළ බබල්ස් වලට එළියට යවන්න පුළුවන් මෙතනින්. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මික්සර් එක මේ බටන්ස් වලින් සිද්ධ වෙන්නේ. ඉතින් මේ channel මේ buttons වලින් මේ buttons මැද්දේ තියෙන buttons වැදගත් වෙනවා. ඉතින් මේ channel එකට මොකක්ද signal එකක් දුන්නොත් විතරයි. ඉතින් එහෙම නැතුව මේ buttons වලින් වැඩක් නැහැ. ඉතින් ගොඩක් වෙලාවට මම මේ channel එකට විතරයි දීලා තියෙන්නේ. ඒ නිසා මම මේ knobs විතරයි භාවිතා කරන්නේ. ඉතින් මේ channel එකට signal එකක් දීලා මේවා කරකුවයි කියලා කිසිම වෙනසක් සිද්ධ වෙන්නේ නැහැ mixer එකක. ඉතින් ওই විදිහට තමයි mixer එක ගැන නොදන්න කට්ටියට කියලා දෙන්න තියෙන්නේ. ඉතින් දැන් කෙනෙක් බලනවා ඇති මේ wire දෙක මොකක්ද කියලා. මෙතන තියෙනවා stereo out එක. ඉතින් මේ left right කියලා මේ port දෙකට මම jack එක ගහලා මෙතනින් out එකක් දීලා තිනවා මගේ power amp එකට. මේ power amp එක හරහා තමයි මම bubbles වලට යවන්නේ. ඉතින් ගොඩක් වෙලාවට මේ mixer එකේ amp එකක් එනවා. එහෙම amp එකක් එන්නේ නැති mixer උත් තියෙනවා. ඉතින් එහෙම mixer එකකට අපිට සිද්ධ වෙනවා power amp එකක් අරගෙන මෙතනින් power amp එකට දීලා power amp එකෙන් අපිට පුළුවන් එළියේ තියෙන bubbles වලට ඒ හඬ master එක යවන්න. ඉතින් ඔන්න ඔය විදිහට තමයි mixer එකක buttons වලින් සිද්ධ වෙන්නේ. මොකක් හරි මට අතපසු වෙච්ච දෙයක් එහෙම නැත්නම් නොදන්න දෙයක් මම නොදන්න දෙයක් ඕගොල්ලෝ දන්නවා නම් ඕගොල්ලෝ නොදන්න දෙයක් තියෙනවා නම් මට පල්ලෙහාන් කමෙන්ට් එකක් දාන්න. ඉතින් අදට වීඩියෝ එක මෙතනින් නතර කරනවා. අපි ඊළඟ වීඩියෝ එක DMX control එක කොහොමද live program කරන්න කියලා part 2 එක ඉස්සරහට මම අරන් එන්නම්. එතන ඔයාලට සුබ දවසක්.